ඉතින් ආදරෙන් පිළිගන්නවා සියලු දෙනාම channel එකට Ceylon Tech Tube. ඉතින් ඔන්න අද තවත් වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙනවා UniConverter. ගොඩක් වටිනා කින tool එකක් ඔයාලා හැමෝටම videos convert කරගන්න. ඉතින් පළවෙනියටම අපිට බලන්න තියෙන්නේ කොහොමද tool එක search කරගන්න කියලා internet එකේ. ඉතින් දන්නවා tool එකේ නම අපි බලනවා ගිහලා Google එකේ UniConverter මෙන්න මේ විදිහට search කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට Google එකේ search කරගත්තාම මෙන්න මේ පළවෙනි link එක ඔයාලට පේන official website එක තියෙනවා UniConverter Wondershare කට්ටියගේ. ඉතින් එතන ඔයාලට පේන්න තියෙනවා මෙතන සියලුම video formats ටික මෙතන පේන්න තියෙනවා. ඉතින් ඒ වගේම DVD formats, ඒ වගේම audio formats MP3, AAC, ඒ වගේම තව බලා ගන්න පුළුවන් පහලට ගියාම site එකේ content එක මොනවද තියෙන්නේ කියලා site එකේ. ඉතින් download කරගන්න මෙතන මේ free video කියන download කියන තැනින් ඉතින් download කරගෙන install කරගත්ත software එක මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නනවා. ඉතින් මෙතන තියෙනවා එක options ගොඩක් burn, download, transfer. ඉතින් අපි ඉස්සරහට ගිහලා බලමු කොහොමද tool එකකින් වැඩක් ගන්න කියලා. හරි ඉතින් අපි tool එක දැන් මේ විදිහට download කරලා install කරගත්තට පස්සේ අපි බලන්න ඕන කොයි විදිහට මේ tool එකට file එකක් add කරගෙන ඒක convert කරගන්න කියන එක. මුලින්ම ඔයාලගේ video file එක අවශ්‍ය convert කරගන්න අවශ්‍ය video file එක ඉස්සෙල්ලාම select කරගන්න ඕනේ. දැන් මම මෙතනදී අරන් තිනවා මෙන්න මේ විදිහට එක video එකක් මම මෙතෙන්ට add කරගන්නවා. මෙන්න මේ විදිහට. right ඔයාලට පේනවා දැන් මෙතෙන්ට මේ dashboard එක ඇතුළට මේ වීඩියෝ එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් එතනදී බලන්න මෙතන ඔයාලට පෙන්නනවා මෙතන tabs දෙකක් converting converted කියලා tabs දෙකක් පෙන්නනවා. එතනින් මතක තියාගන්න ඕනේ එක දෙයක් තමයි මෙන්න මේ converted කියන තැන තමයි ඔයාගේ මේ convert කරපු files ඔක්කොම ගිහිල්ලා store වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ output කියන path එක ඇතුළේ තියෙන folder එකේ. එතකොට මේ path එක ඔයාලට change කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය folder එකක් ඔයාලට create කරගෙන මේ path එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් අපි හිතමු මේක video කියන තැන ඔයා වෙනම folder එකක් create කරලා ඔයාලා දානවා නම් එහෙම දාගන්නත් ඔයාලට පුළුවන්කම මෙතන තියෙනවා. right එතකොට දැන් බලන්න තියෙන්නේ මේ video එක අපිට අවශ්‍ය format එකට convert කරගන්න හැටි. මම මේකේ කියලා තියෙන title එකේ size කලින් මම කියපු විදිහට මේකෙන් Tamanට අවශ්‍ය ඕනෑම file format එකකට අවශ්‍ය ඕනෑම විදිහකට ඒ කියන්නේ video එක convert කරගන්න Tamanට අවශ්‍ය ඕනෑම විදිහකට convert කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බැලුවොත් file formats ටික මේ පැත්තේ වම් පැත්තේ ඔයාලට පෙන්නන්නේ දැනට source එක. එහෙම නැත්නම් අවශ්‍ය වාගේ ඔයා දාන source video එක ඔයාගේ දැනට තියෙන resolution එක සහ ඒකේ size එක ඒ වගේම ඒකේ file format එක convert වුණාට පස්සේ එන වීඩියෝ එක තමයි මෙන්න මේ දකුණු අත පැත්තෙන් පෙන්වන්නේ target කියන නමින්. ඉතින් එතනදී ඔයා ඉස්සල්ලාම බලන්න ඕන ඔයාගේ file එකේ file type එක සහ ඔයාට අවශ්‍ය target එක file format එක මොකක්ද කියන එක සහ ඒ අදාළ file එක එන්න ඕන resolution එක මොකක්ද quality එක මොකක්ද කියන එක අනාදි වශයෙන්. ඉතින් මෙතනින් මෙන්න මේ 2D drop down arrow එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහේ list එකක්. එතන තියෙනවා video audio device කියලා තුනක්. මෙතනින් ඔයාගේ ඕනෑම ෆයිල් ෆෝමැට් එකකට ඔයාලට හරව ගන්න ඕන නම් PC එකේ පාවිච්චි කරන විදිහට, එහෙම නැත්නම් YouTube එකට, Facebook එකට, Instagram එකට, right? එහෙම නැත්නම් 3GP විදිහට, එහෙම නැත්නම් XVID විදිහට, M4V විදිහට ඒ අදාළ වශයෙන් ෆයිල් ෆෝමැට්ස් මෙතන වීඩියෝ ෆෝමැට්ස් එක පෙන්නනවා. එතන එකක් ඔයා සිලෙක්ට් කරගත්තාම ඔයාලට පේන්න තියෙනවා එතන තියෙන resolution එක සහ quality එක. ඒක එහෙම නැත්නම් video audio file format එක
කන්වර්ෂන් එක මොකක්ද කම්ප්‍රෙෂන් එක මොකක්ද සියලු විස්තර මේ දකුණු අත පැත්තේ පොඩි පැනල් එක ඇතුලේ ඔයාලට පෙන්නනවා. එතකොට වම් පැත්තේ ලිස්ට් එකෙන් ඔයා සිලෙක්ට් කරගන්නවා ෆයිල් එක මේ අවශ්‍ය ෆයිල් ෆෝමැට් එක. ඊට පස්සේ සෝස් එක කන්වර්ට් වෙලා යන වීඩියෝ එකේ තියෙන රෙසලූෂන් එක සහ ෆයිල් කම්ප්‍රෙෂන් ෆෝමැට් එක සහ ඔඩියෝ ෆෝමැට් එක ගැන ආදී වශයෙන් තියෙන ටික දකුණු අත පැත්තේ මේ ස්ක්‍රෝල් කරන මේ පැනල් එක ඇතුලෙන් පෙන්නනවා. ඉතින් ඒ වගේම තමයි ඔඩියෝ එකක් විදියට ගත්තොත් ඔයාලට MP3 එකක් විදියට ගන්න ඕන නම් MP3 ටික MP3 වල තියෙන ෆයිල් ෆෝමැට් එකේ ක්වොලිටි එක මොන විදිහද කියන එක පෙන්නනවා. ඒ කියන්නේ 128 kbps 256 320 likewise. ඊළඟට WAV විදිහට ගන්නවා නම් lossless quality ඒක වෙනම පෙන්නනවා. M4A විදිහට ගන්නවා නම් එහෙම. WMA නම් AAC නම් ඉතින් ආදි වශයෙන් ඔයාලට ඔඩියෝ ෆෝමැට් එකට මේක හරව ගන්නකොට කොයි විදිහද කියන එක පෙන්නනවා. ඒ වගේම ඩිවයිස් කියන එක. ඩිවයිස් කියන එක හොඳට මතක තියාගන්න. ඔයාගේ තියෙන ඕනෑම මොබයිල් ඩිවයිස් එකක් මෙතෙන්ට අදාළයි. ඉතින් දැන් මේ මගේ තියෙන version එකේදී iPhone වලට තියෙන්නේ XS එකයි XS Max එකට එනකන් විතරයි. නමුත් දැන් තවත් ඉදිරියට ඇවිල්ලා තියෙන version එකේ මේක අනිවාර්යයෙන්ම Apple 11 වලටත් මේ ෆෝමැට් එක මෙයාලා ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම Android එකේදීත් ඒ වගේමයි Samsung mobiles වලට Galaxy S8 වලට එනකන් Huawei වල නම් Honor 10 එකට HTC නම් Flyer එකට LG නම් Optimus. ඉතින් ඒ විදිහට ඔයාලට මෙතන resolution එක change කරගෙන file format එක වෙනස් කරගෙන ඒ අදාළ mobiles වල resolution වලට ගැලපෙන විදිහටම ඔයාලට මෙතනදී මේ video එක conversion එක කරගන්න පුළුවන්. ඉතින් මෙතන මේ අදාළ file format එක දුන්නට පස්සේ ඔයාලට පුළුවන් මේක convert කරන්න. දැන් මම මෙතනින් දෙනවා අපි හිතමු හරි මම දෙනවා Apple format එක දෙනවා video format එක මම දෙනවා මෙන්න මේ SD4 80p කියන එක. ඒකේ resolution එක තියෙන්නේ 640 480 H264 my compression format එක video AAC format එක තමයි ඊළඟට use කරන format එක. ඉතින් එතනයි මම මේක ඒක select කරලා දුන්නාට පස්සේ මට මේක convert කියලා කියන්න පුළුවන්. එහෙම convert කරාම ඔන්න ඔය විදිහට තමයි conversion එක සිද්ධ වෙන්නේ. ඉතින් convert වුණාට පස්සේ බලමු අපි කොයි විදිහටද file එක පෙන්වන්නේ කියන එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අවසාන ටික යන්නේ conversion එකේ. අපි බලමු. right. ගන්න conversion එක success කියලා දැන් මෙතන ඔයාට පේන්න තියෙනවා. අර මම කියපු තැන බලන්න මෙන්න මේ tab එකේ converted කියන තැන චූටි dot එකක් ඇවිල්ලා තියෙනවා මෙතන ඔයාලට පේනවා. ඒ කියන්නේ අලුත් වීඩියෝ එකක් add වෙලා තියෙනවා converted. right. අන්න මම කියපු වීඩියෝ එක මෙතන දැන් add වෙලා තියෙනවා. අපි දැන් ගියොත් මේ folder එක ඇතුළට මෙතනින් යන්න පුළුවන් ආට file location එකට බොහොම ලේසියෙන් file location එකට මෙතනින් යන්න පුළුවන්. අපි දැන් ගියොත් මේ file location එකට මෙන්න මේ විදිහට right ඔයාලට පේනවා දැන් මෙතන වීඩියෝ එක convert වෙච්ච වීඩියෝ එක MOV file type එකෙන් මෙන්න ඒ වීඩියෝ එක දැන් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් tool එක ගොඩක් හොඳ tool එකක්. ඉතින් try කරලා බලන්න. මේකේ තව options ගොඩක් තියෙනවා. මම අර කලින් කිව්වා වගේ ඒකේ ගොඩක් options තියෙනවා. තව මේ tool box එක ඇතුළේ image convert එකක් එහෙම තියෙනවා. ඔයාට අවශ්‍ය නම් image convert කරගන්න පුළුවන්. වාගේ දැනට තියෙන image එකේ size එක අඩු කරගන්න විදිහට. එහෙම නැත්නම් image conversion එක JPG ඉඳලා PNG, BMP, TIFF ඒ වගේ ෆයිල් ෆෝමැට්ස් වලට ඔයාලට කන්වර්ට් කරගන්න පුළුවන්. ස්ක්‍රීන් රෙකෝඩ් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේක බර්න් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ෆයිල්ස් බර්න් කරන්න මෙතනින් බොහොම ලේසියෙන්. ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් එකට තියෙන එක පැක් එකක් තමයි මේ UniConverter කන්වර්ට් එක. ඉතින්
try කරලා බලන්න install කරගෙන බලන්න ගොඩක් interesting tool එකක් ඒ ඔයාලගේ devices වලට අදාළ වෙන mobile එකට tab එකට අදාළ වෙන විදිහට video convert කරගන්න වගේ PC එකේ තියෙන video එකක් ඔයාලට size එක වැඩි නම් resolution එක තව අඩු කරලා එහෙම නැත්නම් size එක අඩු කරලා ඔයාලට convert කරගන්න ඕන නම් ඔයාගේ mobile එකට ඔයාගේ tab එකට ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් බොහොම ලේසියෙන් මේ දේවල් කරගන්න. ඉතින් try කරලා බලන්න කියලා කියනවා tool එක download කරගෙන. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙන්නම්. දැනට channel එක subscribe කරලා ඉන්න වීඩියෝ comment කරන like කරන වීඩියෝස් watch කරන සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. වගේම දැනට channel එක subscribe කරපු නැති කට්ටිය ඉන්නවා නම් යාළුවට ගිහිල්ලා මං කියනවා subscribe කරන්න channel එක වීඩියෝස් බලන්න like කරන්න comment කරන්න. ඉතින් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ තව එකතු කරන්න. ඉතින් හැඳලා ඉන්න දිගටම Ceylon Tech Tube channel එකත් එක්ක ඉස්සරහට තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න එකක් ගිහින් එන්න සියලු දෙනාටම සුබ දවසක් ජය වේවා.